Malli mukut ini kan serius kan? Eh kan enna? Hai. Oke. Enna manggia. Oke. Nee sena adi patin nakang. Nee raja kan mukut binne. Ikan makan selam mana tu runa, abis selam patanggam. Matamai selam macam siapa? Abi makan selam mana tera kerla? Mena selam apa patangga tu kucur hundweid. Muka tu kiwi? Hari hari. Eh selam apa megi ati lebay? Abi amu atta panat. Mee kelih naib imani, mukut itu mehadin doa nak kiwi. Mangi inna kang, wae ab kisah dekat bayarin pa. Wae inna kang naib dahak kawat membayarin ne. Kau dengan ni, lemali me pete kau tu me naina lawa pimba me kau dengan ni. Naina lawa pimba hama apitam muka dahye, lemi akka balan dekiku. Muka tu dengan kelih tarik. Apini kau me abidin dekik lawa. Kau dengan lemali naina lawa pimbi ni, me kelih nai godak kin. Kau re nai kare pimin nanti nai allan. Tambah tiak kelah hitiyot, nai kare ya akka wat talengai nai kila. Hei Mali, apa kian? Ewe dah ni, dah kita rean. Ya, ini Mali. Mangkiya poteh iru ani, kisima mistake ke kaku enda bay? Hei bay, ujiwat penat bay. Pasih itu ruah. Dengan o. Thank you.
Malli? Malli? Mukanya mau ngelawan pirit dah. Adarre aja tapi gendera araksha apa? Mau pirit tama. Mau serupu deh galavela ayat pedak ngadiin nengu. Pedak ngadiin nengu. Ayat dan ayi, mereka dahane atau nevi, mereka dahane ayah karat. Hebei, ayah gi arak cahat nevi, apa akar gi arak cahat. Saman? Ake, akar ten dulu kita gahan. Kegahannya mang inno ni? Malu betah, umat ayah electrician kene gain kian. Mata bayar kalu orang inna. Tahu umat ayah mana dah ikut leyan lu ni? Iti wahana orang yang kian. Malu? Aye? Electrician kene kaya kerja ni nol. Onne aye, deng karan tak kevi. Naya malai akatika buying inne. Ane hundu malai lagi pada balan. Ete kangga piti bandam patu garam. Malai pada gile nana. Mayanna. Madu malik ya. Ada tak mahu berhenti madawasa? Mana ada kalau pernah? Orang itu yang amat istimewa malik ya sini. Mana ada madu mikian? Tengah mati nu ko magi langat. Madu? Muka doi nula? Pirit nula? Oya pirit nula ak nimi. Oya awai mawai vengkarana karupu kodi vini ak. Malli demmi. Malli tia kauru demma tog galola daanna. Mata adare nang galavanna. Malik hilat mencerik mana awal? Mama gini naya ayi, kau tu mainnya ke off kerla? Akki, kau hidup ni yang ni? Kau bilat? Mana kau bilat? Arah naik inne kerde? Malik. Akke, berapa men natalnya hadirnya rengu mah, mang hendra terunga rengin. Mukad, mage dia happy nak mage balan. Kau itu, naikunna mage duri nebehane me, adin nama kelit. Mana ada malai me kewan? Mang kewan naya akke, iya raya oya light ni kalau kerupu rangga payah mah, mama tiket natu belu.
මං කවුරුයි කියලා හිතාගෙන ඉඳ කතා කරන්නේ? බදුව කියන කාන්තාවගේ ඇඟට ඇතුළු වෙච්ච නාග කන්‍යාවියත් එක්ක. සමන් අයියගෙන් පලිගන්න මාන බලන මහා නපුරු නාග කන්‍යාවියක් කියලා තමයි දන්නේ. ඔයා කියන විදිහට මං හැපින්නක් නම් මං සමන්ව මරන්න මෙච්චර වද විඳින්නේ නෑනේ. සමන් අයියගේ ඇඟේ තියෙන්නේ නාගයෙක්ගේ පණ. නාගෙක් දෂ්ට කළා තවත් නාගෙක් මරන්න බෑ. අන්න ඒකත් මං දන්නවා. ඇයි බය වුණාද? තව විස්තර දැනගන්න ඕනද? මං ගැන මෙච්චර විස්තර දැනගෙන ඇයි මාත් එක්ක හැප්පෙන්න හදන්නේ? මාත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. මේක සෙල්ලමක් නෙවෙන්න අක්කන්නියා. මේක චැලෙන්ජ් එකක්. එකක් මතක තියාගන්න. තාමුසෙට කවදාවත් බෑ සමන් නොබේරගන්න. මං තාමුසෙලගේ සහෝදර කණුත් නැති කරනවා. ඇයි මට දස්ත කරන්නේ නැත්තේ? අනුෂේක් වරදක් නොකර නායක කවදාවත් දස්ත කරන්නේ නැහැ. ඔහේ හදන්නේ තමුන්ගේ සහෝදරයව බේරගන්න. ඒක උතුම් මිනිස්කමක්. අනිත් එක සමන්ගේ ශරීරයට ඇතුළු වෙලා තියෙන්නේ මගේ සැමියාගේ පණ. මට ඕන කොහොම හරි සමන්ව මරලා ඒ පණ මගේ සැමියාගේ ශරීරයට ඇතුළු කරලා එයාත් එක්ක සතුටින් ජීවත් වෙන්න. එහෙමද හිතන් ඉන්නේ? හොඳයි බලමු. බලමු. දන්න මොලේ කවුද කියලා? ගින් කියපන්. මට මුත් පුන්නේ නැහැ කියලා. තේරුණාද? මොකද මදු ඔතෙන්ද වෙලා? කෑම කන්නේ නැද්ද? ඕනේ. මොකද මේ උදේ ඉඳලම අප්සෙට් ගහලා? මුකුත් නැහැ. මොනවත් නැති වෙන්න බෑ. මට කියන්න බැරි දෙයක්ද? අපෝ එහෙම දෙයක් නෙවෙයි. එහෙනම් කියන්නකෝ. ඒක කිව්වොත් එහෙම ඔයා මං ගැන වැරදි විදිහට හිතයි. ඒ මොන පිස්සු කතාවක්ද? ඔයාගේ ලෙඩක් දුකක් වෙන ඕනේ පාකමක් ඔයා මට කියන්නද වෙන කාට කියන්නද ළමයෝ? ඔයාගේ පුංචි අම්මගේ පුතා ජගත් ගැන ඔයා මොනවද හිතන්නේ? හිතන්න කිසිම දෙයක් නැහැ. හිතයි ගතයි දෙකම පිරිසිදු. කෝටියකින් හොයාගන්න බැරි හරිම අහිංසක පුද්ගලෙක්. ඔයා හිතන් ඉන්න විදිය සම්පූර්ණ වැරදි. එයා මක් ඇත්ත මිනිහෙක්. මොනවද මේ කියන්නේ? එයා මං එයාගේ නෑන කියන එකවත් අමතක කරලා. එයා එක එක නරක යෝජනා ගේනවා මට. මොනවද මේ දොඩවන්නේ? දොඩවන්නේ?
එයා මට එයාගේ බෙඩ්රූම් එකට එන්න කිව්වේ නැති වුණාට එයා හදන්නේ යාට ඕන දේවල් ඔක්කොම මගෙන් කරගන්න මදු මද තිබ්බ වලින් කියවන්න එපා ඔයා හොයි තින් මං කිව්වා මාත් එක්ක ඒකට තරහ වෙලා හරියන්නේ නැහනේ යන් කන්න යන්කෝ කාටද කෝපි? ජලත් මාත්‍යන්න ඕන. මං ගෙනිලා දෙන්න. නටපන්නයි හාමි නටපන්නයි හාමි උඹ නටපන්නයි හාමි පුප්පපෙනේ කර නටපන්නයි හාමි උඹ නට මොකද ණය ගැන සින්දු කියන්නේ මට ණය ගැන සින්දු විතරයි කියන්න හැබැයි පින්නේ පුප්පාන නම් බෑ. පල්ලි හරි ජොලියෙන් ඉන්නේ. මේක දුන්නේ මට බොන්නද? නැත්නම් මාව මරන්නද? මොනාද මල්ලි මේ කියන්නේ? මං දැනන් හිටියේ නයාගේ විස තියෙන්නේ දලේ විතරයි කියලා. මං අදයි දැනගත්තේ හැට්ට ඇතුලෙත් විස තියනවා කියලා. දුවන්නේ බදින එක බොන්නෝනේ දීපම් දීපම් සමන් සමන් මේ බලන්න සමන් අද බොන්න මොන දීපම් මේ මොකද මොකද මේ බලන්න සමන් මාව කාමරේට ඇදගෙන යන්න හදනවා ජකට අතාරපම් අතාරපම් ලැජ්ජලේ දිවිනු මගේ ඉස්සර අපිට මගේ ගෑණිගේ අතින් වදින්නේ අක්කේ යටින් ඇල්ලුවේ වැරදි දසින් නෙවෙයි අයියේ. කටවාපන්. මං කියන එක පොඩ්ඩක් අහන්න අයියේ. මං දැක්ක මෙයා කෝපිකට වහ දානවා. වහ දැම්මා? ඒක මෙයාට බොන්න කියලායි මං බලකලේ. බොරු කියන්නේ පමිනියෝ. සහෝදරකමට කෝපි එකක් ගෙනත් දුන්නම මාව කාමරේට ඇදගෙන යන්න හැදුවා. දෙන්නම කටවහනවා. කවුද දෝරිකම් කරන්න කියලා මං හොයාගන්න. මං දැන් මේක බොනවා. අයියේ බොන්නේ පව කයියේ. නෑ. මම ඌ බලන් ඉන්නකොටම ඕන කමින්ම වස වගේ දැම්මේ සීනේ. සහෝදරය වෙන් කරන්න ගෑනුන්ගේ මායන් 64න් මේකත් එක මායමක් කියලා. මොන් තාම දන්නේ නැතුව ඇති. අයියේ අයියේ. කොහොම මට මුකුත් උනේ නෑනේ. මට මුකුත් උනේ නෑනේ මිනිස්සුයෝ. මං මොන තරම් විශ්වාස කෙරුවද? මගේ අම්මා මටත් වැඩිය උඹ කොයි තරම් විශ්වාස කෙරුවද? මේකක් මේක තප්පරයකින් විනාශ කරලා දැම්මා අයියේ මං කින්දේ පොඩ්ඩක් අහන්න මං ඇස් දෙකම දැක්කා මෙයා කෝපි වලට වහ දානවා වහ තියෙන කෝපි එක නෙමෙයි මියොම් බෙහිතේ මං නිසා සහෝදරයෝ රණ්ඩු වෙන්න ඕනේ නෑ මං මෙහෙන් යන්න මදු ඔයා යන්න ඕනේ නෑ මදු යන්න ඕන මූ මොනවද ඔබ තවත් උතර බලාගෙන ඉන්නේ බෑ පං එළියට බෑපන් එළියට හරි අයියා කියනවා නම් මම යන්න සත්‍ය කවදරි ජයගනි හැබැයි ගිවෙන තප්පරය පාසා මං අයියාගෙන සෙවිල්ලෙන් ඉන්නේ මම යන්න Thank you.
කල්පනා කරන්න මං ගැනද? නෑ නිකා. ලොකු මාත්‍යා කවුද? කට්ටියක් ඇවිල්ලා. මේ වෙලාවට පොඩේ ඉන්න මං කියලා බල දෙන්න. පොඩ්ඩකින් මාත්‍ය පල්ලයට එයි. ආ. මගෙන් මොනවද කෙරෙන්න ඕන? අපි ආවේ පන්සලේ පවත්වන පින්කමට ආධාර ඉකුතු කරන්න. ආ, ඇත්තද? අමුසෙලට ගෙවල් වලට එන වෙලාවල් දන්නේ නැද්ද? උඹ තේනින හැම ගම ගිට ගන්නවා. ඊට පස්සේ මගෙන් අහන්නද එකෙක්වත් ගන්න නැහැ තේරෙනවද? ලොකුනෝනා ඉන්නකොට